මං කැමති මුලින්ම කියන්න මම තාම මේ channel එක පටන් අරගෙන සති දෙකයි. සති දෙකට මම හරියට කියලා වීඩියෝ එකක් කරේ හැම දෙයකටම ඕන වෙන Gmail account එකක් හදන්නේ කොහොමද කියන එක. ඒක බලලා මගේ යාළුවෝ මිත්‍රයෝ හිතපත්තු නෑදෑයෝ නෙවෙයි මාව subscribe කරලා තිබුණා 30කට ආසන්න සංඛ්‍යාවක්. ඉතින් මම මුලින්ම ඒගොල්ලන්ට මගේ ස්තුතිය පුද කරනවා. ඕගොල්ලොත් මේක බලලා හොඳයි කියලා හිතෙනවා නම් මාව subscribe කරන්න, like එක දාන්න, මොනවාරි අඩුපාඩු තියෙනවා නම් පල්ලෙහාන් comment කරන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ගේ යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් මේ ගැන ආසාවක් දක්වන ඒගොල්ලන්ටත් මාව මේ වීඩියෝ එකෙන් හඳුන්වලා දෙන්න. එහෙමනම් මම අද මුලින්ම ඕගොල්ලන්ට දෙවෙනි වීඩියෝ එක විදිහට කරන්න යන්නේ AI වීඩියෝ අපි ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මම මේ කියලා දෙන platform එකේ ඕනෑම පොඩි ළමයෙකුට උනත් චුට්ටි ළමයෙකුට උනත් හරි ලේසියෙන් වීඩියෝස් හරි ගස්ස ගන්න පුළුවන්. මේ platform එක තමයි plotagn කියන එක. plotagn studio. අපි එනම් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. හරි අපි මුලින්ම යන් Google Chrome එකට ගිහිල්ලා අපි search bar එකේ type කරනවා plotagn studio කියලා. type කරන යනකොට මේ මුලින්ම උඩින්ම plotagn studio කියලා වැටෙනවා. අපි ඒක ක්ලික් කරලා යනවා. ගියාට පස්සේ අපිට හම්බ වෙනවා plotagn studio කියලා උඩින්ම. අපි ඒක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපි මේක ඩෙස්ක්ටොප් කම්පියුටර් එකකට ඉන්ස්ටෝල් කරන විදිය තමයි අද කරගන්නේ. ඉතින් අපි මෙතන තියෙන get it on windows කියලා. අපි ඒකට ක්ලික් කරලා යනවා. ඒක ක්ලික් කරාට පස්සේ අපිට මේ ෆයිල් එක සේව් වෙන්න ඕනේ කොයිද කියලා අහනවා. අපි තැනක් ඔයා කැමති තැනක් ඔයා දෙන්න. ඉතින් මමත් දුන්නා වුණා දැන් ඩවුන්ලෝඩ් වෙන්න ගන්නවා. හරි දැන් මේක ඉන්ස්ටෝල් වෙලා ඉවර වෙන්න යන්නේ. මේක ටිකක් ලොකුයි මේ ෆයිල් එක මෙගාබයිට් 614ක් වගේ තියෙනවා. මේක ඔටෝ ඉන්ස්ටෝල් වෙනවා. ඔටෝ මේක ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙච්ච ගමන් ඔටෝ ඉන්ස්ටෝල් වෙන්න ගන්නවා. බලමු. මෙතන not responding කියලා තැවිල්ල තියෙනවා. බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. අවුලක් නැහැ ඒකේ. ඔව් දැන් මේ වගේ පොඩි වින්ඩෝ එකක් ආවා. ඒකේ I agree to the license terms and condition කියලා තියෙනවා. ඒක ටික් කරලා install කියන බටන් එක ඔබනවා. දැන් install වෙලා ඉවරයි. මේක විනාඩි 2-3ක් ගියා install වෙන්න. දැන් අපි finish කියන බටන් එක ගුවා. ඊට පස්සේ මෙතන icon එක ඇවිල්ලා තියෙනවා desktop එකට. අපි බලමු මේක ඩබල් ක්ලික් කරලා ගිහිල්ලා අපේ platform එකට. හරි. දැන් මෙතනදී අපිට sign up වෙන්න කියලා කියනවා. අපි මෙතනදී අපේ නම දෙන්න ඕනේ මුලින්ම. අපේ නම අපි දෙනවා tech plus කියලා. ඔයගොල්ලොත් ඔයගොල්ලන්ගේ නම දෙන්න. මෙතන අපි මේකට log වෙන්න අපේ email එක අවශ්‍ය වෙනවා. ඒ හින්දා අපි මෙතන අපේ email එක type කරනවා. ඒකලා මෙතන අපි email එකේම password එක තමයි මෙතන ඉල්ලන්නේ. මොකද email verification එකක් ගන්නවා මේකට log වෙන්න නම්. ඒ නිසා අපි මේ දැන් email number එක දුන්නා. අපි email එකට log වෙන password එක තමයි අපි මෙතන දෙන්න ඕනේ. ඒක දුන්නට පස්සේ අපිට එනවා sign up with email කියලා. අපි ඒක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා අපිට මේගොල්ලෝ කෝඩ් එකක් එවනවා කියලා තියෙනවා ඊමේල් එකට. අපි අපේ Gmail account එකට ගිහිල්ලා බලමු.
ඇතුල් වෙනවා. හරි. මෙතන මුලින්ම අපිට අවිල්ලා තියෙනවා Gmail එකක්. your verification code is කියලා. අපි ක්ලික් කරලා මෙතන මේ නම්බර එක කොපි කරගෙන ඇදගන ස්ටුඩියෝ කියන ඒ ඇප් එකට ගිහිල්ලා අපි එතනට ලොග් වෙන්න මේ නම්බර එක වෙරිෆිකේෂන් කෝඩ් කියලා ඉල්ලලා තියෙන තැනක් එතන පේස්ට් කරනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන් ටයිප් කරන්නත් පුළුවන්. ඊට පස්සේ verify email කියන බටන් එක ඔබලා අපි sign up වෙනවා. sign up වෙනකොට අපිට success අපේ email එක success කියලා ඒගොල්ලෝ අපිට පොඩි message එකක් වෙනවා ඇදගන ස්ටුඩියෝ එකෙන්. අපිට මුලින්ම දකින්න හම්බ වෙන window එක තමයි මෙන්න මේක. අපි යනවා create video කියන එකට ආපහු පාරක්. ගියන් පස්සේ මෙතන මුලින්ම අපි ක්ලික් කරන්න ඕන එක තමයි මෙන්න මේක. මෙන්න මේ හතරස් කොටුව. ක්ලික් කරලා බලමු. ඔන්න අපි ක්ලික් කරාට පස්සේ මේ වගේ window එකක් තමයි එන්නේ. ඒකත් හිස් එකක්. අපි මෙතනින් මුලින්ම කරන්න ඕනේ scene එකක්. ඒ කියන්නේ background එකක් වගේ එකක් හොයාගන්න. අපි ඉස්සෙල්ලාම මෙන්න මේ scene කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතන ගොඩාක් sceneries එනවා. අපිට කැමති එකක් අපි මෙතනින් තෝරගන්නවා. මම තෝරගන්නවා මෙන්න මේ conference room කියන එක. දැන් conference room එක තියෙනවා. මේකට අපි characters එකතු කරගන්න ඕනේ. අපි ඊට ඉස්සෙල්ලා බලමු මේ මෙතන තියෙන icons වලින් මොනවද කරන්නේ කියලා. මෙතනින් තියෙන අපේ කැමරා angles මාරු කරගන්න පුළුවන්. ඒ කියන්නේ පේන විදිය, කැමරාව මෙහෙම යන්න ඕන angle එක ඒවා වෙනස් කරගන්න පුළුවන් මෙතනින්. මෙන්න මේකෙන් ඔයගොල්ලෝ try කරලා බලන්න. මම කියලා දෙන්නම් දැනට නිකන් normally ඔයගොල්ලෝ පොඩ්ඩක් try කරලා බලන්න. මෙතනින් තමයි මුලින්ම actorsලා add කරගන්නේ. ඊට පස්සේ අපි මෙතනින් දාගන්නවා අර ශනිකව අපි හිතමු කාර්ය බ්‍රේක් ගන්න එකක් අපි තියනවා කියලා මොකක් හරි අන්න ඒ වගේකට සවුන්ඩ් එකක් අරගන්නවා නම් මෙන්න මෙතනින් මේ බෙල් එක සීන් වෙන ආදෙන් තියෙන එකෙන් ගන්න පුළුවන්. ඊට එහා අපිට සම්පූර්ණ මේ වීඩියෝ එකට මියුසික් දෙන්න ඕන නම් මෙන්න මේ මියුසික් ලකුණ තියෙන එක ඔබලා අපිට මියුසික් වලට යන්න පුළුවන්. මෙතනින් පුළුවන් අපිට අර කලින් කතා කරා වගේ මෙතන ටෙක්ස්ට් එකක් අපේ මාතෘකාවක් මොනවා හරි දානම නම් මෙන්න මේ ඒ අකුරෙන් දාන්න පුළුවන්. ඔය ටික තමයි මෙතන ඉස්සරහම කතා කරන්න තියෙන්නේ. මෙතනින් අපිට සීන් එක ඕනනම් මාරු කරගන්න පුළුවන් ආපහු. මේකෙන් අලුතෙන් සීන් එකක් දානවා නම් ඒක කරගන්නත් පුළුවන් මෙතනින්. එහෙමනම් අපි මුලින්ම මෙතන චරිත ටිකක් ඇතුල් කරගන්න බලමු. මෙතනින් අපි ක්ලික් කරනවා no actors කියන එකට. මෙතනින් අපිට අලුතෙන් කෙනෙක් හදනවා නම් මේ එකතු කිරීමේ ලකුණ හදලා මෙන්න මේ විදිහට ගිහිල්ලා අවශ්‍ය පරිදි මෙයාගේ ඔළුව මූණ ඔය වෙනස් කරන්න පුළුවන්. කොණ්ඩේ වෙනස් කරන්න පුළුවන්. මේ ඔය මට ඔන්න රැවුලක් දාන්නත් පුළුවන්. ඔය මගේ ඇස් වල පාට වෙනස් කරන්න ඕන පාට වෙනස් කරන්නත් පුළුවන්. දැක්කද? ඒ වගේ මෙතන තියෙන හැම එකෙම ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ try කරලා බලන්න. මම මේ මුලින්ම කියලා දෙනවා විතරයි. මම මේවා මුකුත් කර කර ඉන්නේ නැහැ වැඩිය. හරි. අපි යනවා පැත්තට. අපි ගිහිල්ලා චරිත දෙකක් ගන්නවා. මම ගන්න මෙතන තියෙන චරිතමයි. මම මුලින්ම ගන්නවා මෙන්න මෙයාව. දේව් කියන එක තමයි. ඒක චරිතයක් හරි. අපි තව චරිතයක් ගමු බලන්න. ඒකට ගන්නවා මම මෙන්න මෙයාව. වේන් කියන එක තමයි. මොන චරිත දෙකක් දැන් තියෙනවා. දැන් අපිට මේකට කතාවක් ඕනේ. අපි කතාවක් හදාගන්න නම් අපි ඉස්සෙල්ලාම යන්න ඕනේ chatgpt එකට යනවා. එතනින් පොඩි දෙපසක් හරි ගස්ස ගමු. අපිට දෙනවා conversation about two sentences with two person කියලා දීලා අපි එන්ටර් කරනවා. එන්ටර් කරාම පොඩි දෙපසක් එනවා. අපි මේ දෙපස මෙතනින් කොපි කරගෙන ගිහිල්ලා අරකට
ඇඩ් කරමු ටක් ගාලා. මේකට ගියා. අපි මෙතනට ගියා. මේක ක්ලික් කරලා මෙතන අපිට අවශ්‍ය ඇක්ටව දෙනවා. අපි දේව් කියන එක දෙනවා. දීලා මෙතනට අපි දෙබස පේස්ට් කරනවා. දෙබස පේස්ට් කරලා අපිට මේක බලා ගන්න පුළුවන් අපි කොහොමද දෙබස කියන එක. Hey, did you hear about the new movie that just came out? හරි. දැන් ඒක හරි නිසා අපි මේක හරි කරගන්නවා ඔහම. ඊට පස්සේ අපි ආපහු යනවා මෙතනට ගිහිල්ලා ඊටු දෙබසත් කොපි කරගෙන එනවා. ඇවිල්ලා ඊළඟ ඇක්ටරට අපි දෙනවා. අපි මෙතන ක්ලික් කරලා යනවා ඊළඟ ඇක්ටර් තෝරගන්නවා. අපි දේව ගත්තා ඉස්සෙල්ලා දැන් වේන්ම ගන්නවා. වේන්ට දෙනවා මේක පේස්ට් කරනවා අපි මෙතනට. right? Hey, did you hear about the new movie that just came out? Yeah, I did. I heard it's getting really great reviews, so I'm thinking of going to see it this weekend. හරිනේ. දැන් අපි මෙතන කැමරා ඇන්ගල් එක පොඩ්ඩක් මූව් වෙන්න දෙනවා. අපි මෙන්න මෙතනට ගිහිල්ලා කැමරාව මේ සීන් එකටම කැමරාව මූව් වෙන්න ඕන විදිය අපි දෙනවා මෙතනින්. මෙන්න මෙතනට අපි ගිහිල්ලා කැමරා ඇන්ගල් එක අපිට වෙනස් කරගන්න පුළුවන්. අපි මෙතනට දෙනවා moving right කියලා දෙන්නකෝ. right. moving right කියලා දුන්නාට පස්සේ අපිට එනවා මෙන්න මේක establishing spot කියන එක අපි එහෙමම තියෙනවා. ඊළඟ එකට ගියාම මෙතනට අපි දෙමු මෙන්න මේක presentation left කියන එක දෙමු. ඔන්න දුන්නා. දැන් අපි මේකේ කැමරාව මූව් වෙන විදිය පොඩ්ඩක් බලමු. Hey, did you hear about the new movie that just came out? Yeah, I did. I heard it's getting really great reviews. හරි. දැන් ඔන්න ඔය විදියට තමයි එහෙම කරන්නේ. දැන් අපි තව පොඩි සීන් එකක් මෙතනට තව තැනක ඇඩ් කරගමු. කතාව ලස්සනට යන්න. දෙවෙනි chapter එක විදියට. අපි ඊට ඉස්සෙල්ලා නෑ අපි මෙතනට සීන් එක දාගමු. සීන් එකක් තෝරගන්නවා. මෙතන අපි ඉස්සර තෝරගත්ත එක මම මේක CEO office කියන එක ගන්නවා. හරි. අරගත්තා වුණා. අලුතෙන් අපි සීන් එකකට දැන් තමයි යන්නේ. අපි මෙතනත් ඇක්ටර්ස්ලා දෙන්නෙක්ව තෝරගන්න ඕනේ. අපි මෙතනින් ගිහිල්ලා මම මුලින්ම තෝරගන්නවා. වැඩි වෙලා ගන්න තුටක් කරගමු. මෙයා හොඳයි නේ. මෙයාව ගමු. හරි. මෙයාව ගන්නවා. තව ඇක්ටර් කෙනෙක් පාර ගන්නවා අපි. අපි මේකේ හිටපු එක්කෙනෙක්වම ගමු. මෙන්න මෙයාව ගමු. හරි. ඔන්න අපි දෙන්නෙක් ගත්තා. අපි මේකටත් අලුතෙන් කන්වර්සේෂන් එකක් හදා ගන්න ඕනේ. අපි ඒකට යනවා chatgpt එකට. ගිහිල්ලා මෙතන මේකම අපි ආපහු අරගෙන කොපි කරලා මෙතනට පේස්ට් කරලා එන්ටර් කරමු බලන්න. right. එතකොට අලුත් කන්වර්සේෂන් එකක් ආයෙ එනවා. අපි ඒකෙන් මෙන්න මේක ඇල්ල අරගෙන ගිහිල්ලා මේක සාමාන්‍යයෙන් කතාවක් විදිහටම නෙමෙයි මම මේ කරන්නේ. මේක නිකන් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා දල අදහසකට දැන් ඔන්න අපි අලුත් තව සීන් එකකට වෙන තැනකටත් ගියා. අපි මෙතනට ඇඩ් කරගන්න ඕන වෙනම මියුසික් එකක්. මේක නිකන් chapter එක මාරු වෙනකොට වගේ මියුසික් එකක් දෙන්න ඕන මට. මම ඒ හින්දා මෙන්න මේ bell icon එක ක්ලික් කරලා sound එකකට අපි යනවා. මේක ක්ලික් කරපුවාම මෙතන sound කියලා එනවා. ඒකට ගිහිල්ලා මම මෙතනින් තෝරනවා මොකක් හරි එකක් තෝරමු අපි. මේක තෝරමුකෝ. හරි. අපි බලමු මේකේ මියුසික් එක කොහොමද කියලා. I did. I heard it's getting really great reviews, so I'm thinking of going to see it this weekend. Have you tried that new Italian? දැක්කද? විසිල්ලක් ගහුවා වගේ ආවනේ. ඒ ඇවිල්ලා මෙතනින් තමයි මේක දැම්මේ. ඒ chapter එක මාරු වෙනකොට. දැන් මම මෙතනට ගිහිල්ලා මුළු සම්පූර්ණ වීඩියෝ එකටම මියුසික් එකක් මම දෙනවා. මෙන්න මේ විදිහට. මෙතනට ගියා මේ මියුසික් ලකුණුව කරා ඊට පස්සේ මේක එනවා. ඊට පස්සේ මේ මියුසික් කියන එක
ක්ලික් කරනවා. මෙතනින් මම දෙනවා මෙන්න මේ ඇක්ෂන් සීන් කියන එක දෙන්නම්කෝ. ඒක දීලා ඒක ඇඩ් කරන මුළු මේකටම යන්න. දැන් මම මේකේ මුලටම මට දෙන්න ඕනේ ටෙක්ස්ට් එකකුත්. මම ටෙක්ස්ට් එක දෙන්න මෙන්න මේ ඒ අකුර ක්ලික් කරලා තමයි යන්නේ. මෙතනට ආවා. මෙන්න මේ මුලටම ආවා. මෙන්න මේ ඒ අකුර ක්ලික් කරා. ඊට පස්සේ අපි මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මෙතන අපිට අවශ්‍ය දේ ටයිප් කරනවා. මම දානවා conference dev with conference කියලා. dev with conference. ඔන්න ඒක දීලා අපි එන්ඩ් කරපුවාම මෙන්න මෙතනට ආව මාතෘකාව dev with conference කියලා. අපිට මෙතන දැන් මේක ඉවර වෙලා දාන්නත් ඕනේ the end කියලා. අපි ඒකට මෙතනට ඇවිල්ලා මේක උඩ ක්ලික් කරලා මෙතන ක්ලික් කරලා අපි මෙතන ටෙක්ස්ට් එකට යනවා. එතකොට අපට අවශ්‍ය දේ මෙතනින් දාන්නත් පුළුවන්. අපි මෙතන දානවා the end කියලා. the end. ඔන්න the end කියලා අපේ වීඩියෝ එක එතනින් අවසන් වෙනවා. මියුසික් එකක් අපි දැම්මා, මූවි එකක් වුණා. අපි දැන් මෙතන මුලටම ගිහිල්ලා මෙතන ක්ලික් කරනවා. දැන් අපට අනවශ්‍ය කෑල්ලක් තියෙනවා නම් දැන් මේ කෑල්ල අපට අනවශ්‍යයි කියලා හිතමු. අපි අනවශ්‍ය නම් මෙන්න මේ කෑල්ලට ආවා, ක්ලික් කරා. මෙතන මේ තිත්තුන උඩ ක්ලික් කරා. ඊට පස්සේ එනවා මෙතන රතු කතිරයක්. ඒක ක්ලික් කරලා අපි යනවා. එතකොට මේ කෑල්ල අයින් වෙලා ඩිලීට් වෙලා යනවා. ඒ විදිහට තමයි කෑල්ලක් අයින් කරගන්නේ අපිට අනවශ්‍ය කෑල්ලක් තියෙනවා නම්. දැන් අපි බලමු මේකේ අපේ වීඩියෝ එක මෙතනින් ඉඳන් කොහොමද යන්නේ කියලා. Hey, did you hear about the new movie that just came out? Yeah, I did. I heard it's getting really great reviews, so I'm thinking of going to see it this weekend. Have you tried that new Italian restaurant downtown? Not yet, but I've heard their pasta is amazing. Let's go there for dinner this Friday. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ වීඩියෝ එක හරි ගස්සන්නේ. මම මේක අර ඉක්මනට කරපු හින්දා පොඩ්ඩක් පොඩි අඩුපාඩු තියෙන්න පුළුවන්. මම හරියට හරි ගස්සලා එකක් මේක අවසානයේ දාන්නම්. ඕගොල්ලන්ටත් ඉතින් මේ වගේ පුංචි වීඩියෝස් හරි ගස්සලා ඉන්ටර්නෙට් එකට දාලා ලොකු මුදලක් හොයන්න පුළුවන්. මම ඒ ගැනත් ඉස්සරහට වැඩසටහනක් කරන්න බලාපොරොත්තු වෙනවා. අදට මම ඕගොල්ලන්ගෙන් සමුගෙන යනවා. ඕගොල්ලෝ සියලු දෙනාට සුබ දවසක්. Good morning. Have you had a chance to review the agenda for today's conference? I did. It looks pretty packed. Are there any specific points you'd like to discuss first? I think we should start with the budget projections. It's a critical aspect of our strategy. Agreed. Let's kick off with that, and then we can move on to the marketing initiatives. I wanted to discuss our recent quarterly results. They weren't as strong as we had hoped. I agree. The numbers are below our expectations. I believe we need to reevaluate our marketing strategy and cut some costs to improve profitability. Let's set up a meeting with the marketing team and review the budget thoroughly to identify areas where we can trim expenses. Sounds like a plan. We'll need to make some tough decisions, but I'm confident we can turn things around.